මෙන්න මේ වගේ අඬුව භාවිතා කරලා අපිට පුළුවන් මෙන්න මේ කූර අයින් කරගන්න. දැන් බලමු මේක රබර් පැකිනේ තියෙනවද කියලා. හරි මෙතන රබර් එකක් නැහැ. මෙන්න මේ විදිහට ක්ලෝස් වෙන්නේ නැති ෆ්ලෝට් ටයිල් එකක් අපි කොහොමද හදාගන්න කියලා තමයි අද මම මේ වීඩියෝ එක ඕගලන්ට අරගෙන ආවේ. ඉතින් මේ බලන්න මේ ෆ්ලෝට් ටයිල් එක අතින් ඉස්සුවත් මේ වතුර එන එක නවතින්නේ නැහැ. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ ඩිෆෙක්ට් එක කොහොමද අපි හදාගන්නේ කියලා. ඔයා මේ channel එක දැන්වත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන සතුටුපාට subscribe button එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එකක් අනිත් අයටත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරලා යමු. You can learn about engineering and agriculture through this channel. අපි දැන් අපේ මේ වෑල් එක හදාගමු. හදාගන්න අපිට මේ වෑල් එක සම්පූර්ණයෙන් ඇලියට ගලවලත් මේක හදන්න පුළුවන්. ඉතින් මේ වැරද්ද මේ වතුර එන එක නවතින්න නැතුව තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ වෑල් එක තමයි මෙන්න මේ විදිහට ඇතුළට ගියම තමයි මේ වතුර එන එක හැබැයි මේ වතුර එන එක නවතින්න මේ වෑල් එකට සම්බන්ධ රබර් පැකින්. ඒ රබර් පැකින් එක මේ වතුර වෙන එක නවතින්න නැතුව ටිකට මෙන්න මේ වෑල් එක පිටිපස්සට යද්දී ඒ රබර් පැකින් එක ගිහිල්ලා මෙන්න මේ පැත්තෙන් වතුර එන බටේ සීට් වෙනවා. සීට් වුණාම මේ වතුර එක නවතින්නේ. ඉතින් අපි දැන් බලමු මේ රබර් පැකින් එක හොඳට තියෙනවද කියලා. ඉතින් ඒකට අපි මෙන්න මෙතනින් මේ කූර ගලවගෙන ඉන්න ඕනේ. ඒ කූර ගලවන්න මෙන්න මේ කම්බිය ගලවලා අයින් කරන්න ඕනේ. මෙන්න මේ වගේ අඬුව භාවිතා කරලා අපිට පුළුවන් මෙන්න මේ කූර අයින් කරගන්න. ආ දැක්කා ඒ කූර වැටුණාට පස්සේ කම්බිය වැටෙනවා ටැංකිය ඇතුළට. ඒත් මේ බෝල නිසා මේ උඩ පාව වෙනවා. හරි. දැන් අපි මේකේ තියෙන මෙන්න මේ කෑල්ල එළියට ගන්න ඕනේ. මේක එළියට ගලව ගත්තා නම් ලේසි. අපිට ලේසියෙන් එළියට ගන්න පුළුවන්. හරි කමන්න අපි දැන් කොටත් එක ගලවමුකෝ. හරි. එක්කනේ. මේක තමයි මෙන්න මේ විදිහට මේක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ විදිහට ගිහිල්ලා මේ කෑල්ල මේක ඇතුළට ගිහිල්ලා හේතු තුනම තමයි වතුර එක නවතින්නේ. ඉතින් දැන් බලමු මේක රබර් පැකිනේ තියෙනවද කියලා. හරි මෙතන රබර් එකක් නැහැ. සමහර රබර් එක කර වෙලා ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. අපි දැන් මෙතනට අපි රබර් එකක් දාමු. ඉතින් මේකට අපි ටියුබ් කෑල්ලක් අලවලා බලමු වැඩේ හරියයිද කියලා. හරි මම දැන් හදන්නේ මේකට අවශ්‍ය රබර් එක මෙන්න මේ ටියුබ් එකෙන් කපා ගන්න හදන්නේ. අපි දැන් මේකට අවශ්‍ය රබර් එක මේකෙන් ටියුබ් එකෙන් කපාගෙන මේකට සම්බන්ධ කරගෙන බලමු වැඩේ හරියයිද කියලා. හරි දැන් මේකට අවශ්‍ය මෙන්න මේ රබර් එක මේ රබර් පැකින් එක මම මේ හදාගත්තේ බයිසිකල් ටියුබ් එකකින්. බලමු මේකට දාලා ඒක ගානටම හරියනවද කියලා. හරි ඒක ගානට සෙට් වුණා. හරි අපි දැන් මේක මල්ටිබෝන් ගාලා අලවගමු නැත්නම් මේක ගැලවෙන්න පුළුවන්. ඒක නිසා අපි මේක මල්ටිබෝන් ගාලා අලවගමු. හරි දැන් මේ රබර් පැකින් එකටයි මේකටයි මම මල්ටිබෝන් ගාගෙන තින්නේ. දැන් ටික වෙලාවක් වෙනවා. අපි දැන් මේක මෙන්න මේ විදිහට තියලා අලවගමු. හරි අපි දැන් මේක අලව ගත්තා. අපි දැන් බලමු මේ රබර් පැකින් එක දාපු මේ කෑල්ල මේක ඇතුළට දාලා අපේ මේ අර මෙන්න මේකේ තියෙන මේ පාවෙන ප්ලෝට් වෑල් එකත් හයිර ගන්න ඕනේ. හයි කරගනිද්දී ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන පොඩි කටක් වගේ එකක්. මෙන්න මේ කට තියෙන්න ඕනේ. මෙන්න මේ කෑල්ල තියෙන පැත්තට. ඉතින් එන්න එහෙම තියලා අපි මෙන්න මේක මේ විදියට ඇතුළට දා ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදියට මේක ඇතුලේ අර කට පේනවා. පැහැදිලිව පේන්නේ කළුවර ටිකක් කමන්නේ. හරි ඊට පස්සේ මෙන්න මේ කෑල්ල
යන්න ඕනේ මෙන්න මේ විදිහට මේක ඇතුළට. මෙන්න මේ විදිහට ඒක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ තිබ්බ කම්බිය දාන්න ඕනේ මෙන්න මේ හිලට. හරි ඔයාලට දැන් පේනවා මෙන්න මේ විදිහට අපි කම්බිය දාගත්තා. අපි දැන් මේක අපේ ටැංකියට සම්බන්ධ කරගෙන බලමු හරියට වැඩ කරනවද කියලා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ ප්ලෝට් ටයිල් එක අපේ බටේට සම්බන්ධ කරගන්න. ඉතින් එක පැකින් එකක් දාලා හයි කරා මෙන්න මේ විදිහට. ඒ වුණාට ඒක සාර්ථකුන්නේ නැහැ. එක පැකින් එකෙන් ලීක් වෙන්න ගත්තා. මොකද ඒ පැකින් එකේ ඝනකම් මදි ඇති. ඒකින්ද මම පැකින් තව එකක් හදාගත්තා. මම හදන්නේ දෙකම මේකට තියලා අලව ගන්න. හරි. දැන් මම පැකින් දෙකක් දාලා තිනවා. හරි. එහෙනම් මේක අපි මේක සෙට් කරලා බලමු මේකට හරියයිද කියලා. ඒ වගේම තව දෙයක් තියෙනවා. මෙන්න මේ ප්ලෝට් පැනල් එකේ තියෙන මෙන්න මෙතන පොඩි මේ පිත්තර වලින් ආපු රවුමක්. ඒක තමයි මෙන්න මේක ඇතුළට යන්නේ. හරිද? එතකොට මේ රවුම ගෙවුනහමත් මෙයා හරියට ෂීට් වෙන්නේ නැහැ. ඉතින් දැන් මේක රවුම ටිකක් ගෙවිලා තියෙන්නේ. ඒක නිසා මම මෙන්න මෙතනටත් ඒ ගෙවිච්ච කොටස පුරවන්න දැන් මට මේ කෑල්ල ලොක් කරන්න බැහැනේ. මේ කෑල්ල ලොක් කරන්න බැරි නිසා මෙන්න මේ හිල මම පොඩ්ඩක් පොඩි කරනවා රබර් කෑල්ලක් දාලා. එතකොට මේක තල්ලු වෙන ප්‍රමාණය වැඩි වෙනවා. හරි අපි දැන් එහෙම කරලා බලමු මේක හයි කරලා මේ වැඩේ සාර්ථක වෙයිද කියලා. හරි දැන් මේක හයි කරා. හරි වතුර එන්නේ හොඳටම සීල්ලා තියෙන්නේ. මම පාත් කරලා පෙන්නන්නම්. දැන් වතුර එනවා. ඊට අතහැරියට පස්සේ වතුර එනක නවතිනවා. කලින් වතුර ගොඩක් ආවා. අර පැකින් එක හරියට තිබ්බ නැති නිසා දැන් පැකින් එක දැම්මා. දැම්මට පස්සේ වැඩේ හරි ගියා. ඉතින් මේක තමයි මගේ වීඩියෝ එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම් කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අපිට බලාපොරොත්තු වෙමින් මම සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.